දැන් ඔබට දැනෙනවා නම් මේ අරමුණ වල ඔබේ ගින්න ඇත්තටම කෙනෙක් පුරුජනෙක් විදවන ගින්නයි මේ කියන්නේ ආයතන වල ගින්න නෙමෙයි. ඒ තණ්හාව ආසාව කියන කතාව කියන දේ ඊර්ෂ්‍යාව වෛරය කොහොමද කියන තැන තියෙන්නේ. වෙන විදිහෙන් කියනවා. ඒ මමයා නිසා ඇති වෙන ගින්න. මට මෙහෙම වුණා. මට මෙහෙම ඉන්න බෑ. ඔබ බලන්න හැම කෙනෙක්ම Taman දිහා ඔබ කොච්චර මොනවා වුණත් ඔබ ওই පවුල කියන කුඩුම්බිය ඇතුලේ ඔබ කැමති ඔබ ලොකු වෙනවට. ඔබ කැමති ඔකට තව තව ලැබෙනවටයි. ඔබ කැමති නෑ ඕක අඩු වෙනවට. එනවා ඔබේ මාන්නේ තියෙනවා මම ඉන්නවා. ඔබ කොච්චර අරක මේක කියලා සිද්ධ කිව්වට හරියන්නේ. සමහරවිට ඔබ අපි කතා කරනකොට හැම කෙනෙක්ම අපි ඔබේ වපරිසේ බලනවා. අහනවා. කොයිද ඉන්නේ? නම් මොකක්ද? කරන්නේ මොනවද? කවුද ඉන්නේ? දැන් මේවට දෙන උත්තර දෙනවා. සමහරව අස්ස කර කර කියන්නේ. දැන් අපි දෙනවා මගේ උත්තර කොච්චර කියන්නේ? නේ ඉංජිනේර කෙනෙක් නේ කියලා ගියාගෙන කියනවා නේ කතාව ඉතින් කියනවා ආයි හොඳම කතාවක් තමයි කියන්නේ. ඒතර ආරණ්‍ය ලෝක ගිනවා කියන්නේ ඒගොල්ලෝ ගොන් රජු රජෙක්ට වෙන්න ඕනේ. ගොන් රජෙක්ට ලොකු පවුලක් හදාගෙන ලොකු ගොන් රජෙක් වගේ ඉන්න හදන්න. නරින්නත් ගොඩක් නරනවනේ. ඉසිතේ මේ ස්ථාව කරනවා ඉසිතේ. හරි සාරයි. මේ දා පුතු දේය මේ පිටින් මම රජෙක් පිටින් මම මොන පිස්සුවක්නේ ඉස්සර අර යාමා කරනවා මම කරනවා කලිට යනවා මොකක්ද මේක කවුරුත් නැහැ හොඳයි කියන්නේ අම්මා තාත්තාත් හොඳයි කියන්නේ නැහැ කිසි කෙනෙක් හොඳයි කියන්නේ මොකක්ද ප්ලීස් අත්තන මේක තේරෙන්නේ නැහැ තර මේක තේරුම් ගන්නත් බැහැ මේක අනිත් දැනෙන්නේ නැත්නම් කියන්නත් බැහැ කොච්චර අපහාස කරාද කියලා දාන්න නිකන් කියලා කිව්වා සත්‍යාචාරයෙන් කියලා කිව්වා. අන්තර මොකක් වැඩක් කරන්නේ නැහැ කියලා. කරන්න දෙන ඔක්කොම අපහාස කරලා තියෙනවා. ඒ තරම් සෙන්සකින් නම් ඇයි අතෝගේ. ඒ තමයි. මට මගේ පාඩේ. පරම කියන්නේ. මට අදාළ. මාන් සම්පූර්ණ දුෂ්කරක කියනවා ඒක සම්පූර්ණ. එච්චරයි. ආකරන්නේ සතෙන් කාලයක් ගන්නවා. සතුටට මේක දානයක්. මේකේ ඉතරවල. කවදා හරි මේක නිකන් පොඩි වෙලාවක උඩට ගියානේ ඒක. පොඩි කාලේ නම් ඉතිච්ච දේ මේක දෙන්න පාත්තන්නේ. පොඩි වෙලාවක උඩට ගියාම මේක දෙන්න පාන්න. මේක ඇත්ත දැනගන්න. ඇත්ත නොදැන පිස්සට යනවට තමයි. ඒ ඇත්ත තමයි නේ. සම්පූර්ණව. පුදුමයි නේ. ආවද කරනවා. ආවද වෙන්නම මත. ඇත්තටම අතර මේ සත්‍ය දැක්කට පස්සේ අභ්‍යන්තරයෙන්ම ඔබ හැම කෙනෙක්ගේම ලොකු දේවල්. ගෙන්දල සාමාන්‍යයෙන් ඔබ මොන විදියට සිද්ධ වෙන්නේ මොන දෙයක් සිද්ධ වෙන්නේ ඒ කිසිම දෙයකට ඔබෙන් එන අකම්පිත ස්වභාවයක් කම්පණිනවා. ළඟ ඉන්න දරුවා නැති වුණා, අම්මා තාත්තා නැති වුණා. ඔබේ අභ්‍යන්තරයේ පුදුමාකාරයි. කිසිම කම්පනයක් එන්නේ නැහැ. ඒ කියන්නේ ආත්ම කම්පනයක් එන්නේ. ඒ කියන්නේ මට මෙහෙම වුණා කියලා නම් එන්නේ නැහැ. මොකක්ද එන්නේ? මගේ දරුවා නැති වුණා කියලා මගේ කියලා මුකුත් හම්බ වෙන්නේ නැහැ කියලා එතකොටයි තේරෙන්නේ. එතන නැති බව. අත්තම කිව්වොත් කිසිම එකක් එන්නේ නැහැ. හැබැයි දරුවා අසනීප වුණොත් හරි බේත් ටික දෙන එක හරි තාත්තා අසනීප වුණොත් හරි කරන්න පුළුවන් උප්පරිම කරනවා. නැති වෙලා ගියත් කරනවා. Tamanට තමන්ගේ ලෝක ජීවිතේ ලොකු නෑ මේ සත්‍ය දැක්කට පස්සේ. තමන්ගේ ගෙදර වෙනුවෙන් දරුවා වෙනුවෙන් අම්මා තාත්තා වෙනුවෙන් දිනද වෙනුවෙන් තමන්ට නොකරන්න බැරි දෙයක් නෑ. මුස්පටියක් ගැත් කරනවා. ඇයි ඒ? තමන්ට තමන් නැති නිසා. ආයි අහිංසක දුප්පත් මිනිස්සෙක් මොනවා හරි දෙයක් කරදරයක් වෙච්ච වෙලාවකට තමන් ගැන අදහසක් නැහැ. ඒ මනුස්සයාට දිවි හිමියෙන් ඊට වෙන්නේ. ඒ තරම් උතුම් චරිතයක් දෙන්නේ. ඒක ලෝකේ තියෙන උතුම්ම චරිතය. අයි ආත්මාන්තයේ සිදුවෙන්නේ. සියල්ලම ඔබ තමයි ලෝකේ ඉන්නේ. අර බුදුන්වහන්සේ කියනවා යෝ බන්තේ විදිත්වාන මජ්ජේ මන්තා නරිප්පති තම් දුහි මහා පුරුෂෝ සේද සිංහුණජක මහා පුරුෂය කියන්නේ කාටද?
අටලෝ දහමින් කම්පාවන ගුණේ තියෙන්නේ කොතනද? ලාභ නින්දා ප්‍රශංසා කීර්ති අපගේ කිසප දුක නැති වෙන්නේ කොතනද? වෙනා නැති නිසා. මේ වගේ ඉතින් ඔබට කොච්චර කියලා ගන්නවා මේ යන්න කලින් කියන්නේ දැන් පිටු කරලා තියෙන්නේ කොහොමද යන්න කලින් කියන්නේ. ඔබ ගෙදර යනවා. ඔබට ගියත් තියෙන්නේ. ඔබට දරුවෝ ඉන්නවා ඔබට තව ගොඩක් දේවල් තියෙනවා. ඔබ ඒවා අඩු වෙනවට කැමති නෑ වැඩි වෙනවට කැමති. ඔබ මේක දකින්න. ඔබ තමයි ලෝක ස්වභාවය. ඔබ තමයි ඔබේ ආයතනයේ වැඩ කරන සිස්ටම්. ඔබ ওই සිස්ටම් එක දකින්න ඔක දැකලා මෙලොව මිදුලා මෙලොව වාසය කරන්නේ කොහොමද දන්නවද? ඔබේ දේම කරන්න. ඒක කවුරුත් කියන්නේ උදාහරණයක්. මේක කල්පනා කරන්න. මේක වෙනස් කරන්න. ආයතන කල්පනා කරන්නේ කියන්නේ අවසානයේදී වෙනස් කරන්න. මෙලොව මිදුලා මෙලොව වාසය කරනවා කියන්නේ වෙනස් කරන්න. ඔබ කොහොමද ගෙදර දීතලියක් ගන්න නැතුව ඉන්නේ? ඔබ කොහොමද ගෙදරට ඊට වැඩි යහපතක් කරන්න නැතුව ඉන්නේ? ඔබ කොහොමද රැකියාව හොඳට කරන්න නැතුව ඉන්නේ? ඔබ කොහොමද ඔබේ ව්‍යාපාරය හොඳට කරන්න නැතුව ඉන්නේ? ඔබ කොහොමද ඔබේ දරුවන්ට කන්න දෙන්නේ නැතුව ඉන්නේ? ඔබ කොහොමද ගෙදරට යහපතක් නොකර ඉන්නේ? එහෙනම් ඔබ ශක්තිමත් වෙන්න. සත්‍ය අවබෝධ කරගෙන වෙනදටදී ශක්තිමත් වෙන්න. ඔබ ඒකට අහු වෙලා නැහැ. ඔබ ගිරේට අහු වෙලා නැහැ. ඔබ මායයට අහු වෙලා නැහැ. ඔබ අත්තර තියෙන සියල්ලම. නමුත් ඔබ ලස්සනට සැලසුම් කරනවා, ප්ලෑන් කරනවා, ලස්සනට ඔබ සංවිධානය කරනවා, ලස්සනට ඔබ ආයතන කළමනාකරණය කරනවා, ගෙදර පිවිදෙනවා. හැමෝම ඉන්නේ ලාම ආවොතුනා මේ රටම විනාශ වෙයි. නිකන් ඔක්කොම නිකන් ඕ අනිත්‍ය ගාන නැති වෙයි. නෑ. හවදාම. ඕගේ ලැජ්ජාව වින්දට යොදන්න. ව්‍යාපාරයෙන් තමයි කියන්නේ. ඕගේ දර ඉන්නේ. ලස්සනට. ඔහුට ඒ ඕනද? ඔහුට ඒ ඕනේ නැහැ. එහෙනම් ඔහු කරන්නේ. ඔහු දන්නවා ඔහුට යුතුයකම්. නෝ මුදින්නේ තමයි. ඔහුට ඒ ඕනද නැහැ. ඔබ මේ සත්‍ය දැක්කට පස්සේ ඔබ සේරමත් කරනවා. අතර බුදුන් හිටින්නේ. කටි කන්න. විසක්. අනේ ඔබ ඕන වෙලාවක ඔබට පුළුවන් කරන්නේ. දරුවන්ගේ ප්‍රශ්න නැත්නම් ගෙදරට આવුම් නැත්නම් මොකද කියන්නේ? ඔබ යන්න බැවිදි වෙන්න මොනවද කරන්නේ? තව තීත කාගෙන තව කාට දෙන්නද? යන්න ගිහින් බැවිදි වෙන්න. මොන උන්කාරය? වයසට ගිහිල්ලා ළමානුත් කසාද බෙදලා ළමයින්ගේ ඔක්කොම වැඩක් තියෙන මොනවද කරන්නේ? යන්න බැවිදි වෙන්න. ඇයි ඒ? දරුවන්ට දුක් දෙන්නේ නැහැ. කියන්නේ නැහැ. ආරණාසේ බොරුවක් කියන්නේ අර කාටවත් අමාරුක දෙයක් කියන්නේ. ඔබගේ කාලේ වයසේ තව තියෙනවා නම් තව ශක්තිය තියෙනවා නම් හයිය තියෙනවා නම් පැවිදිලා මේ ධර්මයේ දෙන්න ලෝකයට බුද්ධ පුත්‍රයෙක් ඉන්නේ. මේ ධර්මයේ ඍජුව නිවැරදිව මේ අපේ ස්වාමීන් වහන්සේ අවමානයක් නැහැ. ඔවුන්ටත් ගෞරවයක් දෙන්නේ. හවසක් කිව්වද දවල්ක් කිව්වා. දෙන්න ඕනේ ඉස්සර. ඒ ඉවසීම තමයි. ඒ තාරාසගේ උපදේශයෙන් තියෙන්නේ ඔබ හැම කෙනෙක්ම ගෞරවය. ඇයි? ඔබ බුද්ධ පුත්‍රයෙක්. ඔබේ සසර අවසන්. ඔබ කරන්නේ කාර්යයට කරන්නේ. ගෙවල් දොරවල් කටයුතු හොඳින් කරන්න. දරුවෝ අමාරු දාන්න එපා. අම්මා තාත්තා අමාරු දාන්න එපා. හොඳින් හැමදේම කරන්න. හැබැයි අවසානයේ ඔබේ කටයුතු තේරුම් ගන්න. මේ ධර්මය අවබෝධ කරන්නේ පැවිදිච්ච අය නෙමෙයිනේ. නේද? ගටිකාර වගේ අය ධර්මය අවබෝධ කරනවා. අන්ධ දෙමව්පියෝ ගෙදර ඉන්නවා. දාලා යන්න එපා පැවිදි වෙන්න. අන්ධ දෙමව්පියන්ට සලකන්න. ආරණසගේ තාත්තට ආරණ සලකන්නේ සලකුවේ නැත්. තාත්තගේ අන්තිම මොහොත අරගෙන තාත්තට දුකක් එන්න අපි ඉඩ තියන්නේ නැහැ කියන එක හිතුවා. ආරණස අන්තිමට තාත්තා හිටියත් ආරණස ගාව. තාත්තා බලාගත්තෙත් ආරණස. ඒවා යුද්ධ කරනවා. ඒවා කරන්නේ. අය බුදුන් වහන්සේ කියේ නැද්ද බුද්ධත්වයෙන් පස්සේ යසෝදරා බලන්න? අය රාහුල බලන්න ගියේ නැද්ද? අය සුද්ධෝදන රජුව බලන්න ගියේ නැද්ද? මම බුදු වෙලා තියෙන්නේ කියන එක තෝරන්නේ නැහැ නේද? නෑ මේකේ අවසානයේ ඔබට මොකද්ද කරන්න තියෙන්නේ? ඔබට යුතුයකම් තියෙනවා. ඔබේ යුතුයකම් කරන්න. ධර්මයේ තුලත් යුතුයකම් තියෙනවා. එහෙනම් මේ නිවන් මඟ යන අය අවසානයේදී මේ ශාසනය වෙනුත් යුතුයකම් තියෙනවා. අමතක කරන්න එපා. මේ ආරංශිකේ බණ අහලා
මේ දේවල් තමන්ගේ කරගෙන ඔය නිකන් ආරස දන්නෙත් නෑ වගේ කියනනේ. ඒ තරම් තුච්ච අදීන පහත් නින්දිත තත්ත්වයට අමනුෂ්‍ය ගානට වැටෙන්න එපා. උතුම් මිනිසෙක් වෙන්න ඍජුව කතා කරන්න. ශක්තිමත් හිතක් තියාගෙන කෙලින් කතා කරන්න. නේද? කවදා පරගැති වැඩ කළා පරෙක් මිසක් උතුම් මිනිසෙක් වෙන්න බෑ. තේරුණා? ඍජු භාවයේ ගොඩක් වටිනවා. සක්කෝ ජුකෝ ඍජුකෝ කියන ගුණය නැත්තම් අපි මේ බණ කියන්නේ. අපි හිතියත් එකයි නැතත් එකයි. කියන දේ ඍජුව කියන්නේ. මේ ඇති පුංචලෙක් නෑ. මේ ඇති කෙන්ගෙඩියකුත් නෑ. නමුත් මේ ධර්මයේ ඍජුයි. කිසි කෙනෙකුට වරදින්නේ නෑ. කොතනකවත් ඔබ සබා දහම. මේ සබා දහම තරම් බලයක් ලෝකේ නෑ. මේ අකම්පිත බලයේ තරම් බලයක් ලෝකේ නෑ. න්‍යෂ්ටික බෝම්බයක් හරි හදන්නේ අන්ත දෙකක් ගෙනල්ලා එකට හප්පලා ශුන්‍යතාවය අරගෙන. ඒ ශුන්‍යයි කියන්නේ අකම්පිතය. එයයි බුද්ධ බලය. ඊට එහා එකක් කොහෙද තියෙන්නේ? න්‍යෂ්ටික බෝම්බයක්වත් නැහැ. තේරුණා? මේක අතිශය ඍජුයි. ඒ බුදුහාගාරි ඍජුයි. නාරිවල් හඬ වගේ නෙමෙයි. මහා දන්ත සිංහනාදය බුදු හඬේ තියෙනවා. ඒක මිගෙට්වත් ඒ ගුණානන්ද හාමුදුරුවන්ගේ හඬ. හරිම ඍජු. සැලෙන්නේ. සක්කෝ ජුකෝ කියන ගුණය තියෙනවා. පුංචි දරුවෙක් වගේ සක්කෝ කියන ගුණය තියාගන්න. පුංචි දරුවෙක් වගේ දයාව ආදරේ කරුණාව ඔබට තියෙනවා. මේ සත්‍ය දැක්කට පස්සේ ඔබගේ හදවත පුදුමාකාර විදියට සිව්මැරිනි. පුංචි දෙයකට ඔබට සංවේදී නිසා දැනෙනවා. ඒ වගේම ඍජුභාවයේ සක්කෝ උජුකෝ. ඔය ඍජුභාවය බලමු. පුස්ප ටික ගියත් රහතන් වහන්සේ තෙල් කටාරමේ දාලා නැටෙවුවා. ඍජුයි. ලෝක සත්‍යයට අවඩක් නැහැ. යහපතක්මයි. ඒක තමයි ආර්ය පුරුෂ සභාව. ඒ බුද්ධෝත්පාද කාලය. ඒ ගෞතම බුදු සාසනයේ පිළිදෙන විදිය. ඒ සිතින් මිදෙනවා. ඒ දුකින් මිදෙනවා. ඒ නිවන් දකින්න. ඒ නිස්ස. වසර 100 ගණනක් අපි කාලේ වැලිතලාවට සැකව ගිය මේ සත්‍ය පතනා බෝධි ගැන කතා කරා. මේ ආත්මේ නිවන් දකින්න බෑ කිව්වා. නේද? දෙවි මිනිස් සැප කලවර නිවන් ගැන කිව්වා. කොහොමද?